මගේ දුව කළුයි. ලෝකයක් ක්‍රීම් ගාන්න හදනවා. වෛද්‍යවරු නයිව හර්බ්ස් නමින්ම පැහැදිලි කරන නිසා දෙන්න ආසයි එයාට. ඔක්කොටම ඉස්සෙල්ලා කියන්න ඕනේ කළුයි තලෙළුයි කියන්නේ ලස්සනයි තමයි. ඊට අමතරව විවිධ වයිට්නින් ප්‍රොඩක්ට්ස් භාවිතා කරන්න නොදුන්න එක බුද්ධිමත් තීරණයක්. නයිව් හර්බ්ස් ක්‍රීම් වල බහුලවම තියෙන්නේ වෙනිවැල් ගැට, වැල්මි, කුංකුම වගේ සම පැහැපත් වෙන්න දායක වෙන සංඝටක තමයි වැඩිපුරම තියෙන්නේ. ඊට අමතරව අවුරුදු 18ට වඩා වැඩි නම් නයිව් ෆෙයානස් පෝෂක අතිරේකය භාවිතා කරන්න පුළුවන්. ඒකේ බහුලවම තියෙන්නේ ඇකයි බෙරි, කැරට්, විටමින් E, C සහ බ්‍රොකොලි වගේ පෝෂක අතිරේක තමයි වැඩිපුරම තියෙන්නේ. මේවා ඇන්ටි ඔක්සිඩන්ට්ස්. හැබැයි නයිව් ෆෙයානස් පාවිච්චි කරන එකෙන් එයාට අසාමාන්‍ය සුදු පැහැයක් නෙමෙයි ලැබෙන්නේ, ස්වාභාවික රන්වන් පැහැපත් බවක් තමයි ලැබෙන්නේ එයාට.